හෙලෝ වෙල්කම් බැක් සමනස්. ඔන්න එහෙනම් ගොඩගාලින් අද අලුත් වීඩියෝ එකක් අරන් ආවා. මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ කොහොමද IBM SPSS Statistics software එක ඔයාගේ PC එකට free download කරලා install කරගන්න කියලා. අපි එහෙනම් වීඩියෝ එකට යමු. හරි එහෙනම් අපිට මුලින්ම තියෙන්නේ Google එකේ IBM SPSS Statistics කියලා සර්ච් කරන්න. එතකොට එනවා මෙන්න මේ වගේ සයිට් එකක්. මෙන්න මේක. මේ ලින්ක් එක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාව යනවා IBM SPSS main වෙබ්සයිට් එකට. මම මේ ස්ක්‍රෝල් කරන්නේ ඒක. right මෙන්න මෙතන මේ try it කියන එක ඔබන්න. මෙන්න මේ ෆෝම් එක අපි fill කරගන්න ඕනේ. මේක fill කරගත්තම මෙතන මේ auto fill with LinkedIn දුන්නොත් ඔයා LinkedIn account එකක් හදලා නම් මේක automatically fill වෙන ඔක්කොම details ටික. නැත්නම් ඔයා මේක ඔයාගේ details දාලා manually fill කරගන්න ඕනේ. මම මෙන්න මේ විදිහට fill කරගන්නවා. ඊට පස්සේ මෙතන are you student කියන එක yes කරලා මෙන්න මේ agreement එක මෙතනදී no කරන්න. ඊට පස්සේ මෙතන next කරන්න. ඊට පස්සේ ඔයාට එනවා පොඩි code එකක් ඔයාගේ email එකට. මෙන්න මේක. මෙන්න මේ වගේ code එකක් එනවා. ඒක ඔයා copy කරලා paste කරගන්න. right ඊළඟට පොඩි වෙලාවකින් ඔයාගේ browser එක refresh වෙලා එනවා මෙතන මේ ඔයාගේ authentication part එක. මේකට මේ email එකෙන් secondary authentication එක දෙන්න එක ලේසි. ඊට පස්සේ මෙතන ඔයා අර register වෙන දූපු email එක ආපහු දෙන්න. ඊට පස්සේ අපේ email එකට ආයේ OTP එකක් එනවා මෙන්න මේ වගේ එකක්. මෙන්න මේකේ මේ part එක විතරක් copy කරලා මෙන්න මෙතනදී paste කරගන්න. right ඊට පස්සේ ඒක verify කරන්න. right අපි ඔන්න දැන් enroll වෙලා ඉවරයි successfully. ඒකේ done button එක ගිහුවට පස්සේ අපිට එනවා මෙතන අපේ site එකේ download කරන්න ඕන තැන setup එක download කරගන්න link එක. එතන මේ තියෙන IBM SPS Statistics subscription trial කියලා. ඒකේ download කියන එක click කරගන්න. ඊට පස්සේ ඔයාට එනවා මෙතන download for 64 bit ද ඔයාගේ Mac OS එකටද කියලා. අපි මේක මම Windows use කරන්නේ 64 bit. මම download for Windows 64 bit කියන එක තමයි click කරන්නේ. ඊට පස්සේ මම මේක save කරගන්නවා. right එහෙනම් අපේ setup එක download වෙලා ඉවරයි. අපිට මෙන්න මේ මම මේ desktop එක download කරලා තමයි මේක double click කරගන්නවා setup file එක. right ඔයාලට පොඩි alert එකක් එනවා. ඒක ඔයා okay කරගන්න. yes කරලා දෙන්න. right මේ වගේ ඔයාගේ setup එක prepare වෙනවා install වෙන්න. මුලින්ම right මෙන්න මෙතනදී අපිට setup එක ආවම මෙතන next කරගන්න. ඊට පස්සේ මෙතන license agreement එක accept කරලා ආයෙත් next button එක ඔබන්න. ඔයාලට මෙන්න මෙතනින් ඔයාගේ PC එකට install වෙන තැන select කරන්න පුළුවන්. default තැනටද නැත්නම් ඔයාලට ඕන මෙතන change කරලා ඔයාට කැමති තැනක install කරන්න පුළුවන්. මම දැනට default තැනටම install වෙන්න දීලා next කරනවා. right ආයෙත් next කරන්න. දැන් automatically මෙතනින් එහා ඔයාලට මුකුත් කරන්න දෙන්නේ නැහැ. setup එක auto install වෙන්න ගන්නවා ඔයාගේ PC එකට. right අපි දැන් මේක install කරගෙන ඉවරයි. මම මෙතන finish button එක ඔබනවා. දැන් automatically software එක එකපාරක් run වෙන විදිහට තමයි මම finish කරේ. right මෙතනින් දැන් ඔයා login වෙන්න ඕනේ වාගේ එකට ඔයා හදාගත්ත account එකට. right මෙන්න මෙතෙන් තමයි sign in තියෙන්නේ. ඔයා වාගේ දුන්න email එක type කරලා මේක continue කරන්න. right දැන් ඔයාලට තියෙන්නේ ඔයා enter කරපු password එක type කරන්න. ඊළඟට මේකේ එනවා පොඩි authentication part එකක් ආයි පාරක්. ඒ verification code එක ඔයාගේ email එකට තමයි යන්නේ. මෙන්න මෙතනට. ඒක ඔයා ගිහිල්ලා ආයි පාරක් copy කරගෙන එන්න. right මේක මෙන්න මෙතනින් paste කරගෙන ඉතින් verify කරන්න. ඔයාගේ කෝඩ් එක අවුලක් නැත්නම් සක්සස්ෆුල් වෙලා කෙලින්ම ඔයාගේ IBM Space Statistics software එකට log වෙනවා. මෙතනින් allow access දෙන්න.
රයිට්. එහෙනම් මේ තියෙන්නේ ඔයාගේ setup එක. මේක 30 day trial එකක් තියෙන්නේ. හරි. එහෙනම් thank you මේ වීඩියෝ එක බලුවට. ඔයා මගේ channel එකට අලුත් නම් subscribe කරලා යන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාලට useful වුණා නම් පොඩි like button එකක් දාලා පොඩි motivation එකක් දෙන්න. එතකොට මේ වගේ තව content ඉදිරියට මම ගේන්නම්. thank you.